ෆයිල් ගොඩක් ගෙනල්ලා. බං බයිදුවා, දැන් බයිදුවා ෆයිල් ගෙනාවට පස්සේ ෆයිල් අල්ලනවා. ඒක තමයි කියන්නේ. දැන් ඇයි අර මාධ්‍ය හමුව එක අර මාධ්‍ය හමුව කියන්නේ කැමති එකක් ගෙනල්ලා දෙන්න, මේක මේ මේකට දෙනවා. අපි නෙමෙයි දැන් මේ 64 ලක්ෂයක් චූන් වුණා. මේ තමයි 64 ලක්ෂයක් මේ ගොන්නක ඉන්න අනිවාර්යෙන් මං ලංකාවේ නම් මං ඡන්ද දෙනවා. ඔව් ඡන්දේ දීලා ඇඟිලි ෆොටෝ එකකුත් ගහලා 20ට තුත් දාලා උඹ ඒවා ඔක්කොම කරන්නේ. උඹ කිව්වනේ එදා මේ උදේ කිරිබත් කන්න ඕනේ කියලා. මූ ඒ දවස්වල අර සින්දුමයි දාන්නේ. උඹ අනුර මහත්තයා කියලා කිව්වේ. දැන් බයින අනුරේ අනුරේ අලු අරකට කියන යාලු මේ ස්මාරකයට කියන යාලු සමරන්න දැන් බයින අනුරේ අනුරේ කියලා. සමන්තර ඇපත් නෑ. රිලා උණ්ඩත් පොල්ල තිබ්බා. රිලා උණ්ඩත් පොල්ල තිබ්බා. මං කෑ ගන්න එපා කඩේ කියලා. මට කියන්න. ඉතින් ඔබලා යකෝ, ඔබලාගේ ආණ්ඩුවනේ මේක. ඔබලා ආණ්ඩුවනේ. අපිට බලාපොරොත්තුවක් දෙන්නේ නෑනේ අනිත් උන් ගැන. අනිත් උන් ගැන බලාපොරොත්තු දැන් කිව්වේ ඔක්කොම ඔරු කාමේ දීලා බලමු කියලා දුන්නේ. තමයි දීලා බලමු කියලා 64 ලක්ෂයක් දුන්නා. දැන් ටික සනීප වෙගෙන එන්නේ. නෑ අද එන්න තිබ්බා ඌට ඒ වුණාට අරකට. අනිවාර්යෙන් අද රණවිරු සැමරුම. ඒකට අනිවාර්යෙන් එන්න ඕනේ. දැන් වියට්නාම ඉඳන් ජෙට් එකේ ඡන්දේ දාන්න ආව නම්. අනිවාර්යෙන් ඕකට එන්න බැරි.